ආයුබෝවන් සුබ දවසක් යාළුවනේ කොහොමද ඉතින් ඔන්න ඔයාලට සුබම සුබ ආරංචියක් තමයි අරගෙන ආවේ. ඉතින් මේක අස්වැසුම පිළිබඳවවත් පාසල් ළමුන්ට හිමිවන දීමනා පිළිබඳවත් දීමනා පිළිබඳව නෙමෙයි මේක ඔයාලා මට ලබා දුන් සහයෝගයට YouTube ආයතනය විසින් ලබා දුන්නු තිළිණයක්. ඉතින් මේක ඉතා ඉක්මනින්ම ලබා ගන්න ඔයාලගේ සහයෝගය නොමසුරු දායකත්වය ලැබුණ නිසා තමයි ඉක්මනින්ම අවුරුද්දක් වගේ කෙටි කාලයක් ඇතුළත මේ තිළිණය ලබා ගන්න පුළුවන් වුණේ. ඉතින් මේ තිළිණය ලැබෙන්නේ සබ්ස්ක්‍රයිබර්ස් ලක්ෂයේ සීමාව පසු කරාට පසුව තමයි. ඉතින් අපි බලමු මේ තිළිණය මොකක්ද මේක මොන වගේ එකක්ද කියලා. ඉතින් අපි අන්බොක්ස් කරලා බලමු මේ තිළිණය මොකක්ද කියලා. ඉතින් මතක් කරනවා චැනල් එකට අලුත් කෙනෙක් නම් තවත් මේ වගේ තොරතුරු ලබා ගන්න දාපු සැනින් නැරඹීමේ පහසුව සඳහා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් එකත් ඕල් දාලා තියාගන්න. ඉතින් අපි බලමු මේ තිළිණය මොකක්ද කියලා. අන්බොක්ස් කරලා බලමු අපි මේ බොක්ස් එකේ මොකක්ද තියෙන්නේ කියලා. ඉතින් මෙන්න ඔයාලට පේනවා ඇති මේ බොක්ස් එක තමයි YouTube ආයතනය විසින් ඔයාලගේ දායකත්වය ඇතිව ලබා දුන්නු තිළිණය. ඉතින් අපි අන්බොක්ස් කරලා බලමු මේක ඇතුලේ මොකක්ද තියෙන්නේ කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ බොක්ස් එක විවෘත කරාම තියෙන විදිහ. ඉතින් ඔයාලට පේනවා ඇති YouTube එකෙන් සහතිකයක් නිකුත් කරලා තියෙනවා සබ්ස්ක්‍රයිබර්ස් ලක්ෂය පසු කරාට පසුව ලබා දෙන මේ සහතිකය. අපි මේකත් පැත්තකින් තියමු. පැත්තකින් තිබ්බට පස්සේ ඔන්න ඊගාවට අපට ලැබෙන මෙන්න මේ වගේ දෙයක් තමයි මේ පෙට්ටිය ඇතුලේ තියෙන්නේ. ඉතින් ඒකටත් ඒකේ ආකෘතියක් තමයි මේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. තව කාඩ් එකක් මෙන්න තියෙනවා අපේ සබ්ස්ක්‍රයිබර්ස් ලක්ෂයේ සීමාව පසු කරපුවාම ලබා දෙන ටැග් කියන්නේ බටන් එක ඔයාලට පේනවා ඇති. මෙතන සඳහන් කරලා තියෙනවා උල්හිටිය TV subscribers ලක්ෂය කියලා. ඉතින් මේ තිළිණය ලබා ගන්න ඔයාලගේ උදව් උපකාර ගොඩක්ම ලැබුණා. ඉක්මනින්ම හරි තොරතුරු හරි වෙලාවට ලබා දුන්න නිසා ඔයාලා මගේ චැනල් එක වටා එකතු වුණ නිසා තමයි මේ වගේ තිළිණයක් ඉක්මනින්ම ලබා ගන්න පුළුවන් වුණේ. ඉතින් මාව විශ්වාස කරලා ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා ඒ වගේම චැනල් එක ෂෙයා කරලා තව යාළුවන්ට බලන්න ඒ අයටත් ෂෙයා කරලා ඒ අය සබ්ස්ක්‍රයිබ් කරපු නිසා තමයි මේ තිළිණය ඉක්මනින්ම ලබා ගන්න පුළුවන් වුණේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඒ තිළිණය ඉතින් ලබා දීලා තියෙන්නේ. ඉතින් මේක ලබා දුන්න YouTube ආයතනයටත් ඒ YouTube කරන සියලුම දෙනාටත් අපි විශේෂ ස්තුතියක් පුද කරන්න ඕනේ. කිසිම ගැටලුවකින් තොරව මේක මගේ අතට පත් කිරීම පිළිබඳව. ඉතින් YouTube ආයතනයටත් විශේෂ ස්තුතිය කරන ගමන් ඒ වගේම මේ channel එක subscribe කරපු සියලුම දෙනාට විශේෂ ස්තුතියක් පුද කරන්න ඕන. මොකද ඒ අය නිසා තමයි මේ තිළිණය ඉතා ඉක්මනින්ම ලබා ගන්න පුළුවන් වුණේ. ඉතින් තවත් තියෙනවා ගෝල්ඩ් තිළිණයක් මේකේ, ඒ වගේම ඩයමන්ඩ් තිළිණයක් තියෙනවා. ඉතින් ඒවටත් යන්න ඉක්මනින්ම ඔයාලට කරන්න තියෙන්නේ මේ channel එක subscribe කරලා, ඒ වගේම අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා notification bell එක ඕල් දාලා තියාගන්න. ඉතින් නිවැරදි තොරතුරු හරි වෙලාවට දැනගන්න රැඳිලා ඉන්න අපේ channel එකත් එක්ක. ඉතින් හමු වෙමු ආයෙත් නිවැරදි තොරතුරු හරි වෙලාවට අරගෙන එන උල්හිටිය TV channel එක සමගින් රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්..